हाई भुवन अदापि सहगच्चाकरण बलापुरत्वान्ने यत्रुपेदि कार्मिक पाठमालाव हदारण एनवीक्यू तुन सह हतर मट्टम वल कार्मिक सिसुन हट अवश्यवनम पाठमक्कन ज्वलन पद्धति पिलिबंद अवबोध मूलिक अवबोधय लबादिम यत्रुपेदि ज्वलन पद्धतियक अवश्यता विस्तर बलिमु मिथुन देपि गोडाम बलापुरत्वान्ने यत्रुपेदि वल भावितावन ज्वलन पद्धति वर्गयि ए वर्ग वलदि अपिट एनेन दोष मे यत्रुपेदि कृपया करणकोट ये पिलिबंदव पद्धति गण अनिवार्यं दलं इन्नोन ईलंगट ये पद्धति वलटेन दोष हंदुनगेन इन्नोन गुडाक अपि मे पाडमें बलापोरोत्तु वेन्ने ज्वलन पद्धति संबंधव हंदुन्नला देन्नई मेके तीन दोष मोकद अवसान वेन्नोन मे कार्मिकया हट ये तीन दोष टिक निराकरणय करगन्न अपि बलमु ईलंगट ज्वलन पद्धति मोकटद अवश्य वेन्ने कियला अत्तरम ज्वलन पद्धति अवश्य वेन्ने अपिट इंजिन एक अपे अभ्यंतर दहन इंजिन इंजिमक दहन आरंभे दें अभी दहन इंधन लबादेन ऑक्सीजन तीन वोट दहन द्रव्य तीन वाह दहन पोषक तीन वहन आरंभे अक्वश्यन मुकद इंजिन अपे इंजिमक अभ्यंतर दहन इंजिमक क्रियाकारिते सिद्धवेन दहन सा योट ये दहनेट दहन आरंभे लबागण तमय अभी ज्वलन पद्धति की भाविता कर हर अभी बलमु मे ज्वलन पद्धति अभी एंजिम अगर भावता अभी कोई विधि की अभी उदाहरण की गाँव इसलिए फोस्ट्रोक एंजिन अभी लेसी इतकोट दें अभी अवश्य वाते आई इंधन इंजिन सिलीर एतुलेनो ईलंगट मे अतुल वाते आई इंधन देख दहने आरंभ कर गणतम मे ज्वलन पद्धति भावता कर पलवेणी पहरे सिधुवेन्ने इंधन हा वाते इंजिन सिलीर एतुलट लबागनीम दिवनी पहरे सिधुवेन्ने लबागत वाते इंधन मिश्रणे संपीडने वीम संपीडने वेच वाते इंधन मिश्रणे दहन आरंभ दहने करान दहन आरंभे लबादीम तमय अभी मे ज्वलन पद्धति करान ये अभी करान पेट्रोल इंधने विद्र भाविता करण इंजिम कण स्पार्क प्लग कर स्पार्क लबादीम तद आवश्यक कोटस अतुला मुल पद्धति तमय अभी ज्वलन पद्धति रुना मिन्न मे आकार तमय दहन आरंभे सिद्धवे अभी बलमु दी ज्वलन पद्धति के लिए सिंगल इंक अभी एतरम एडियम भावता इग्निशन सिस्टम इतकोट मे इग्निशन के प्रधान वशे कोटस देहट बिदन पुलवा स्वयं ज्वलने पुलिंग मगिन ज्वलने सेल्फ इग्निशन स्पार्क इग्निशन अभी एवं यत्रुपेदी वाले भावितावेणी इंधने वशे पेट्र यथकोट पेट्रोल इंधने विधि भावताकरण अभी भावितकरण इग्निशन सिस्टम विधि मे स्पार्क इग्निशन यथकोट अभी दान डीजल वाहन तीन डीजल वाहन वाले स्पार्क प्लग दकीन ये डीजल वगे इंधन या दहन आरंभ करें स्वयं ज्वलने एक अभी मैं पोड कर दाकना स्वयं ज्वलने के लिए यम किसी इंधन या ये इंधने उष्णते वड़ीकरण अनकोट यागटम अदाल उष्णी यागे दहने याम सिद्धुरगान एक डीजल एत स्वंजल उष्णते गुड़ा कड़वी एक तुमसी पना हारसीम पटंगत्तम हईसी अत्र वगे प्रमाण कदी डीजल के इंधन ऑटोमेटिकली दहन आरंभ वेनो अब पेट्रोल के इंधन हेम बेह पेट्रोल वाल अनिवार्य हईसी तेहा इक नम अट सीयट नम सीयट वगे वेड़ी प्रमाण लुक उष्णतम या स्वंजल सिद्धवे इतकोट पेट्रोल अभी इंधन या भावित करना सेल्फ इग्निशन के सिस्टम अभी अन्ना मार अभी एक अनिवार्य बाहर पुलुंगुवाक मगि अभी पिटिंग स्पार्क लबादी तमय अभी दहन आरंभ कर मुकदपी दें अभी इंधन पद्धति यानी कार्बोरेटर सिस्टम में हो ईएफ सिस्टम में हो हरी इंधन पद्धति इंधन वाते मेनिपोल्ट आवट पास इंजिन में क्रियाकार दहने से दुकान मे स्पार्क इग्निशन सिस्टम में इतकोट अभी स्पार्क इग्निशन सिस्टम में कत दिखकर बेदन पुलवा बैटरी इग्निशन हुई मैग्नेटो इग्निशन सिस्टम के लिए दिखातीनवा एक सरलोम की वो ज्वलन पद्धति अट अवश्य बले एक विदुलिया लबादी बैटरिया हरह इतकोट ये बैटरिया हरह लबादी सा पद्धति बैटरी इग्निशन सिस्टम ईलंगट तीन मैग्नेटो इग्निशन सिस्टम एंजिमट संबंध डायनामो इवे मैग्नेटिक
වීල් එකක් සහ කොයිල් එකකින් මැග්නිටෝ වීල් එක එන්ජිම සම්බන්ධ නිසා එන්ජින් එක කරකැවෙනකොට මැග්නිටෝ වීල් එක කරකිනවා. මේ මැග්නිටෝ වීල් එක කරකැවීම නිසා මේ කොයිල් එකෙන් ඇතිවෙන කරන්ට් එකෙන් තමයි ඒ ඉග්නිෂන් සිස්ටම් වැඩ කරන්නේ. ඒකට අනිවාර්යයෙන් මේ ක්‍රමයේදී බැටරිය භාවිතා වෙන්නේ නැහැ ඉග්නිෂන් සිස්ටම් එකට. අනිකුත් කොටස් වලට ඒ කියන්නේ විදුලි පද්ධති බල්බ් ෆෝන් ලයිට් ඒ වගේ දේවල් අනිත් විදුලි පද්ධති සඳහා බැටරියක් භාවිතා වෙන්න පුළුවන්. නමුත් ඉග්නිෂන් සිස්ටම් එක ඇවිල්ලා සඳහා බැටරිය භාවිතා වෙන්නේ නැහැ. අපි එන්ජිම පළවෙනි පාර පණ ගැන්වීමේදී ඒ කියන්නේ ක්‍රෑන්ක් කිරීමේදී ඇතිවන කැරකුම නිසා හටගන්නා විදුලියෙන් තමයි මේ මැග්නිටෝ ඉග්නිෂන් සිස්ටම් එකට විදුලිය ලබන්නේ. එතකොට ඒ හරහා එතකොට බැටරිය බැටරිය සම්බන්ධයක් නැතුව ඉග්නිෂන් සිස්ටම් එක දුවන නිසා අපි ඒක මැග්නිටෝ ඉග්නිෂන් සිස්ටම් එක කියලා කියනවා. බැටරිය අනිවාර්යෙන් මේ අපේ බැටරි ඉග්නිෂන් සිස්ටම් එකේදී බැටරිය අනිවාර්යෙන් වෙනවා. එතකොට බැටරිය නොමැති වුණොත් ඒ පද්ධතිය ක්‍රියා කරන්න බෑ. මේ තමයි බැටරි ඉග්නිෂන් සිස්ටම් හා මැග්නිටෝ. මේ අවිල් මේ ආකාරයට තමයි මුලින්ම ඉග්නිෂන් සිස්ටම් දෙකට බෙදෙන්නේ. ඊළඟට අපි ගමු බැටරි ඉග්නිෂන් සිස්ටම් එක. ඒකේ දැන් අපි ජ්වලන පද්ධතියක් කියලා කිව්වම මුලින්ම අවශ්‍ය ප්‍රධාන කොටස් ටිකක් අනිවාර්යයි. මොකද අපි සිලින්ඩරය තුළට ඉන්ධන හා වාතය මිශ්‍රණය දහනය ආරම්භ සඳහා ස්පාර්ක් එක ලබා දෙන්නේ මේ ස්පාර්ක් ප්ලග් එක කියන කොටසේ. ස්පාර්ක් ප්ලග් එක කියන කොටසට විදුලිය ලබා දෙන උළු පද්ධතියම තමයි අපි ඔය ඉග්නිෂන් සිස්ටම් එක කියලා අපි අඳුන්නන්නේ. එතකොට ඔය ජ්වලන පද්ධතියේදී ස්පාර්ක් ප්ලග් එක හයි ටෙන්ෂන් වයර් එක ඉතාම වැදගත්. එතකොට ප්ලග් එකට අවශ්‍ය විදුලිය ලබා දීම සඳහා ඉග්නිෂන් කොයිල් එකක් අපි පාවිච්චි කරනවා. මොකද ප්ලග් එක ස්පාර්ක් එකක් ඇති කිරීම සඳහා මොකද වාතය හරහා විදුලිය ගමන් කිරීමට නම් අනිවාර්යෙන් වෝල්ටීයතාවය 18000න් එහා සමහරට 15000 18000 20000 ආසන්න වශයෙන් 20000ක්වත් විභවාන්තරයක් තිබිය යුතුයි අනිවාර්යෙන් වාතය හරහා ගමන් කිරීම. එතකොට ඒ අවශ්‍ය විභවාන්තරය ලබා දීම සඳහා අවශ්‍ය ක්‍රියාකාරීත්වය කරන්න මේ අපි ඉග්නිෂන් කොයිල් එක. එතකොට ඉග්නිෂන් කොයිල් එකත් අනිවාර්යම කොටසක්. ඊළඟට අපි ඉග්නිෂන් ස්විච් එක ඊළඟ කොටස අනිවාර්යෙන් බැටරිය තියෙන ඕන ඒ පද්ධතියට අවශ්‍ය විදුලිය ලබා දීමට ඉස්සෙල්ල දැක්ක වීඩියෝ එකේදී ස්පාර්ක් එක ලබා දෙන්නේ නැහැ දිගටම. මොකද සක්ෂන් ස්ට්‍රෝක් එකේදී ලබාගත් ඉන්ධන වාත මිශ්‍රණය කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේදී සම්පීඩනය වුණාට පස්සේ ඒ සම්පීඩනය පහර අවසානයේදී බල පහර ආරම්භයේදී තමයි ස්පාර්ක් එක ලබා දෙන්නේ. ඒ අවශ්‍ය වෙලාවේදී ලබා දෙන ස්විච් කිරීල කන්ටැක්ට් බ්‍රේක මේ සිස්ටම් ටිගර් සිස්ටම් එකක් අනිවාර්යෙන් භාවිත කරනවා. ඒක වැදගත් කන්ඩෙන්සරේ. මේ කන්ඩෙන්සරේ කියන කොටසත් මම ඉස්සරහට අවබෝධ කරලා දෙන්නම්. මේ සියලු කොටස් අවම වශයෙන් අවශ්‍යයි ඉග්නිෂන් සිස්ටම් එකකට. කොයි විදිහට ගත්තත් මොන සෝස් එකක් අවශ්‍යයි අනිත් කොටස් මේ සියල්ල අවශ්‍ය වෙනවා ඉග්නිෂන් සිස්ටම් එකකදී. මුලින්ම ගමු ස්පාර්ක් ප්ලග් එක හයි ටෙන්ෂන් වයර් එක හයි ටෙන්ෂන් කොයිල් එක අපි ඉග්නිෂන් කොයිල් එක කියලා කියනවා. කන්ටැක්ට් බ්‍රේක පොයින්ට්ස් CB පොයින්ට් කියලා නැත්නම් ප්ලැටිනම් පොයින්ට්ස් කියලා අඳුරනවා. ඊළඟට කන්ඩෙන්සර් එක ඉග්නිෂන් ස්විච් එක ෆියුස් බැටරි ඇඩ්වාන්ස් මේ ප්‍රධාන කොටස් ටික අනිවාර්යයි ඉග්නිෂන් ජ්වලන පද්ධතිය සඳහා. අපි බලමු මුලින්ම ස්පාර්ක් ප්ලග් එක ගැන. ස්පාර්ක් ප්ලග් එක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. මොකද දැන් ස්පාර්ක් ප්ලග් එකේ කොටසක් සම්බන්ධ වෙන්නේ එන්ජින් එකේ අභ්‍යන්තරය. ඒ කියන්නේ එන්ජින් එකේ හිස කොටසට තමයි ස්පාර්ක් ප්ලග් එක සම්බන්ධ වෙන්නේ. එතකොට ප්ලග් එකේ පහළ කොටස තියෙන්නේ දහන කුටීරය තුළ. එතකොට විශේෂයෙන් සියලුම ඒ කියන්නේ අවපීඩන තත්ත්වයන් වලට අධිපීඩන පීඩන තත්ත්වයන් වලට හැම දෙයකටම යටත් වෙනවා මේ ස්පාර්ක් ප්ලග් එක. එතකොට ඉහළ කොටස ප්ලග් එකේ ඒ කොටස තියෙන්නේ අවට වායු ගෝලය. ඒ කියන්නේ අපිට එන්ජින් එකෙන් එළියට පේනවා. එතකොට මේ ප්‍රධාන කොටස් ටික දැන් ස්පාර්ක් ප්ලග් එකේදී දකින්න පුළුවන් ප්‍රධාන කොටස් ටිකක් තියෙනවා. අපි මේ ටර්මිනල් එක විදිහට නම් කරලා තියෙන්නේ ස්පාර්ක් ප්ලග් එකට විදුලිය ලබා දෙන ස්ථානය. ඊළඟට අපිට දකින්න පුළුවන් ස්පාර්ක් ප්ලග් එකේ සෙරමික් වලින් තමයි තියෙන්නේ. මොකද එන්ජින් එකේ හෙඩ් එකේ අපි කියන හිස කොටසේ තිබෙන නිසා අනිවාර්යෙන් රත් වීමට ලක් වෙනවා. මොකද එතන ඒ තාපය පරිවාහකයක් විදිහට භාවිත කරන දෙයක් තමයි අපිට පාවිච්චි කරන්නේ. මොකද සෙරමික් වගේ දේවල් උණු වෙන්නේ ප්‍රසාරණය වෙන්නේ ඒ වගේ දේවල් වල ඔරතු දෙනවා. ඒක නිසා ස්පාර්ක් ප්ලග් එකක් අනිවාර්යයෙන් මේ සෙරමික් කොටස අපිට දකින්න තියෙනවා. අපි ප්‍රධානම කොටස් දෙක තමයි ආයි මේ සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩ් එක සයිඩ් ඉලෙක්ට්‍රෝඩ් එක. මේ සෙන්ටර් අධි වෝල්ටීය තාපය ටර්මිනල් එක හරහා ඇවිල්ලා සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩ් එකෙන් සයිඩ් ඉලෙක්ට්‍රෝඩ් එකට තමයි මේ වෝල්ටීය තාපය එතරම්දි වෙන්නේ. මේ වාතය හරහා තමයි විදුලිය පැන්වීම සිද්ධ වෙන්නේ. එතකොට එතෙන්දි ඉන්ධන වාත මිශ්‍රණය හා ගැටීමෙන් මේ ස්පාර්ක් එක ලැබුණා. මෙතනදි දහනය ආරම්භ වෙනවා. අනිවාර්යෙන් ඊළඟට මේ පොට කියන කොටස දෙනකොට හෙඩ් එකට සම්බන්ධ වීම තදවීම සිදු වෙන්නේ මේ පොට. ඊළඟට ස්පාර්ක් ප්ලග් එකක වැදගත්ම කොටස් ටිකක් තමයි බලන්න ඕන කොටස තමයි මේ ස්පාර්ක් ප්ලග් එකේ තියෙන අංකය. මොකද අපි දැන් ස්පාර්ක් ප්ලග් එක
ගැන දැනුමක් නොමැති කමින් ලොකු හානි සිද්ධ වෙනවා. ඒ කියන්නේ දැන් ස්පාර්ක් ප්ලග් එකක් වැරදි ස්පාර්ක් ප්ලග් එකක් යොදන්න පුළුවන්. එතකොට අපි ගැන අවබෝධයක් නැති වුණොත් දෙන ඕන ප්ලග් එකක් හොටට හරියනවා නම් හයි කරන්න පුළුවන්. එහෙම හයි කරාට පස්සේ යතුරු පැදියේ තිබිච්ච නොමැති දෝෂ පවා එන්න පුළුවන්. උදාහරණයක් විදියට ඉන්ධන කාර්යක්ෂමතාවයට බොහෝ බලපෑමක් එල්ල කරනවා මේ වැරදි ස්පාර්ක් ප්ලග් මාරු කිරීමේදී. අනිවාර්යෙන් ස්පාර්ක් ප්ලග් එක ඒ යතුරු පැදිය සඳහා නිෂ්පාදකයා නියමිත කරන ලද ස්පාර්ක් ප්ලග් එක යොදන්න ඕනේ. ඒ සඳහා අනිවාර්යෙන් අදගත් වෙනවා මේ ස්පාර්ක් ප්ලග් එකේ අංකය. ඒ කියන්නේ ප්ලග් එකේ කෝඩ් එක. ඒ කෝඩ් එක ඉතා වැදගත්. මොකද ඒක සඳහන් වෙනවා පොට පිළිබඳ සඳහන් වෙනවා රෙජිස්ටරයක් ප්ලග් එකේ අන්තර්ගත වෙනවද නැද්ද කියලා සඳහන් වෙනවා මේ ගැප් එක පිළිබඳ අදාළ වෙනවා ප්ලග් එකේ වර්ගය කොහොමද ඒ කියන්නේ මොන සමහරක් විදුලි ඉග්නිෂන් සිස්ටම් අනුවත් මේ ප්ලග් වෙනස් වෙනවා. මොකද රෙසිස්ටර් වෙන ප්ලග් තියෙනවා ඒක නැති ප්ලග් එකක් එතනට යදුවොත් වෙන ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒ වගේ නිෂ්පාදකයා සඳහන් කරන ලද නිවැරදි ප්ලග් එකම තෝරා ගැනීම තමයි වැදගත්. මොකද ඉන්ධන කාර්යක්ෂමතාවයට මේ ස්පාර්ක් එක ගොඩාක් දුරට බලපාන. මොකද ස්පාර්ක් එක හොඳට ස්ට්‍රොง තියෙනවා කියන්නේ ශක්තිමත් තියෙනවා කියන්නේ අපිට ඉන්ධන කාර්යක්ෂමතාව ගොඩක් වැඩි කරගන්න පුළුවන්. ඒ වැරදි ප්ලග් එකක් දැම්මම ඇත්තටම වෙන්නේ ඒ ඉන්ධන කාර්යක්ෂමතාව ගොඩක් අඩු වෙනවා. ඊට අමතරව එන්ජින් එකේ අපි කියන්නේ බලය. අපි ගොඩාක්ම වැදගත් දෙයක් තමයි එන්ජින් එකේ බලය. නිපදවන බලය අඩු වෙන්න පුළුවන්. ඊළඟට ආයි අපිට බලපාන තව ප්‍රශ්නයක් තමයි වායු දූෂණය. ඒ කියන්නේ හරියට ඇතුලේ කම්බක්ෂන් එක සිදු වුනේ නැත්නම් අතුරු ප්‍රතිඵලයක් විදිහට එන දේ තමයි පිටාර වායුවේ අපි කියන්නේ සමතුලිතතාවය නැහැ. ඒ කියන්නේ පිටාර වායුවේදී විස වායු පිට වෙන්න පුළුවන්. ඒකට ඉන්ධන හරියට දහනය වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ කාර්යයන් වලදී ගොඩාක් වැදගත් වෙන මේ ස්පාර්ක් ප්ලග් එකේ කෝඩ් එක. ඒ කියන්නේ අනුමත නම් කරන්නේ කොහොමත් මේ ප්ලග් එකේ කෝඩ් එක බලලා. මොකද ඒක හැමදේම ඒකට අදාළව ඒක පරීක්ෂණ කරලා හැමදේටම අදාළව තමයි ස්පාර්ක් ප්ලග් එකේ තීරණය කරලා තියෙන්නේ. ඊළඟට බලමු ප්ලග් එක මොනවද බලන්න ඕන වැදගත් කාරණා කියලා. ප්ලග් එකේ ගැප් එක. මේ සඳහන් වෙන්නේ ප්ලග් එකේ ගැප් එකයි බලන ස්ථාන දෙක. සයිඩ් සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩ් එක හා සයිඩ් ඉලෙක්ට්‍රෝඩ් එක අතර තියෙන ගැප් එක. ඇත්තටම ප්ලග් එකකින් අපි ඉග්නිෂන් සිස්ටම් එක නෝ ගොඩාක් දුරට වෙනස් වෙනවා. සමහරක් යතුරු පැදිවල 175 සිට මිලිමීටරේ දක්වා ඒ වගේ ප්‍රමාණයන් වල ඒක ප්ලග් එක කනුව. ඒ ගැප් එක සමහර ප්ලග් කෝඩ්ස් වල අගාකුරෙන් කියවෙනවා මේ ගැප් එක කොච්චරද තියෙන්න ඕනේ කියලා. ඒ ගැප් එක ඉතා වැදගත්. මොකද මේ ගැප් එක අඩු වැඩි වෙනකොට අපි ප්ලග් එකක් අපි එළියේදී පරීක්ෂා කරනකොට ප්ලග් එකේදී හොඳට ක්‍රියා කරත් එන්ජින් එක ඇතුලේදී සිදුවෙන මොකද අපි කම්ප්‍රෙෂන් ස්ට්‍රොක් එකේ අවසානයේ තමයි ස්පාර්ක් එක ඇති වෙන්නේ. එතකොට ලොකු පීඩන තත්ත්වයක් එන්ජින් එක ඇතුලේ තියෙනවා. ඒ පීඩන තත්ත්වයේදී මේ ස්පාර්ක් එක පැන ගන්න දුර්වල වෙනවා මේ ගැප් එක අඩු හෝ වැඩි වුණා. එතකොට ඒක ගොඩක් වැදගත් දෙයක්. ඒ නිසා ගැප් එක අපි මේ ගැප් එක අඩු නම් වැඩි කර ගන්න ක්‍රමයක් තමයි මේ ටූල් එක. අපි ෆිලගේජ් එක ආදරෙන් තමයි මේ ගැප් එක පරීක්ෂා කරගන්නේ. නිෂ්පාදිතයා කියලා තියෙන ස්පාර්ක් එකේ ගැප් ලගේ ගැප් එක පරීක්ෂා කරලා බලලා ඒක අපි තුම් මොන හරි හේතුවකින් ප්ලග් ගැප් එක අඩු වෙලා නම් අනිවාර්යෙන් අපිට මේ ආකාරයට පුළුවන් ප්ලග් ගැප් එක නිවැරදි ගන්නට හදාගන්න. ඊට අමතරව අපි තුම් ප්ලග් ගැප් එක මොන හරි වෙලා දැන් ප්ලග් එක ගෙවිලා වෙලා මොන හරි වෙලා දැන් ප්ලග් ගැප් එක වැඩි වෙලා නම් මෙන්න මේ ආකාරයට පුළුවන් අපිට ප්ලග් ගැප් එක අඩු කරගන්න. ඊළඟට වෙන්න ඕන තමයි ප්ලග් එකක් ගලවලා අපි දැන් සේවාවකදී අනිවාර්යෙන් කරන්න ඕන දෙයක් තමයි අපි කරන එන්ජින් ටියුන් අප් කියලා. අපි බයික් යතුරු පැදියක් සේවා කරන වෙලාවට ප්ලග් එක ගලවලා බලලා අනිවාර්යෙන් ප්ලග් එකේ තත්ත්වය අපිට ප්ලග් එකේ තත්ත්වයෙන් කියන්න පුළුවන් බොහෝ විස්තර. ඒ කියන්නේ අපි ඉන්ධන කාර්යක්ෂමතාවය කියන්න පුළුවන්. එතකොට එන්ජින් එකේ කන්ඩිෂන් එක එන්ජින් එක ගෙවිලාද ඔයිල් පිච්චෙනවද ඒ ගොඩාක් දේවල් මේ ප්ලග් එකේ මේ සෙන්ඩර් ඉලෙක්ට්‍රෝඩ් එක සයිඩ් ඉලෙක්ට්‍රෝඩ් එක අවට ඇතුලේ සෙරමික් කොටසේ අපි පාටින් අපිට කියන්න පුළුවන් මේ එන්ජින් එකේ තත්ත්වය කොහොමද කාබ්‍රේටරේ කොහොමද ඉන්ධන පද්ධතිය මොන හරි දෝෂයක් තියෙනවද නැත්නම් එන්ජින් එකේ ගෙවිලා නැත්නම් ඔයිල් පිච්චෙනවද මොන හරි ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට දැනගන්න පුළුවන් එහෙම මොන හරි දෝෂයක් තියෙනවද කාලයක් යනකොට කොහොමත් සමහරට යම් කිසි ප්‍රමාණයකට දාවණය වෙච්ච එන්ජින් එක අනිවාර්යෙන් ප්ලග් එකේ පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. අපි එතනදී අනිවාර්යෙන් ප්ලග් එක පිරිසිදු කරගන්න ඕනේ. මොකද ප්ලග් එකේ මේ සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩේ වටේ කොටසයි මේ ගැප් එකයි අතර පිරිසිදු කරගන්න ඕනේ. ඒ කියන්නේ කාබන් බැඳලා තියෙන්න පුළුවන්. ඒ සියල්ල පිරිසිදු කරලා ගැප් එක චෙක් කරලා තමයි නැවත යෙදියේ හැකිනම් පමණයි අපි මේ ප්ලග් එක යොදන්නේ. නැත්තම් අපි ප්ලග් එක එහෙමම ඒ කියන්නේ ඒ තියෙන දෝෂ තියෙන ප්ලග් එකක් නැවත සරි කරනවා කියන්නේ අනිවාර්යෙන් අපේ සමහරට යතුරු පැදිය ආපු ලෙඩේ හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඊළඟට බලමු ප්ලග් එකට විදුලිය ලබා දෙන්නේ හයිඩ්‍රේෂන්
वयर अभी भावित करें हईड्रेशन को प्लग सदाल विधुली लबागन भावित करें हईड्रेशन अभी कहीं हईड्रेशन वयर प्लग वयर गेल कट्टी इग्निशन वयर गेल यतोटो ये भावित लाइन मेक सामान्य वयर कमी मुकद अभी प्लग सद मंगल की अनिवार्य वोल्टेताव दहाट दाह यहाँ इसी दाह अलू इग्निशन सिस्टम वाल हतलिस दाह फनास दाह लोक अति वोल्टेताव घटमें दैवगे गति अनिवार्य वटे अभी प्लग तीन इंजिन के कोई इतकोट इतने रत्न इतकोट ये वैर का उन्वे रसने रत इतकोट अंतर अतले गमन करें अभी वोल्टेताव इतना वोल्टेज लीक बेम कद इंजिन के हिस्सकोट से हो ये आवट कुहेटव अनिवार्य मे वोल्टेताव लीक बे एक परीवार वेपूर सामान्य वैर कट वे परीवार स्पेशल हदपू वैर का नोम सामान्य भावितावन मे वैर के महत बलला हो हेम बलला कवदाक को युद्ध है अनिवार्य हईटेशन प्लग वैर सदा युदागण मे वैर प्रमाण अभी युदागण अनिवार्य प्लग वैर की परीक्षा करोन मे मम दीन रेसीस्टर ये प्लग वैर की ये एम पीसी दिखकट दल अभी गुड़ाकला यदुर्वेदी ज्वलन पद्धति हो कुमन कुटसा अलुतिया अभी अनिवार्य मेवे सेवा पोते मेनुवल कपी पावित कर मेनुवल की तीनवा मे वैर की दिख सद अदाल प्रतिरोध इतकोटे प्रतिरोधे समगम मे परीक्षा करोटस् अनिवार्य प्रतिरोधे बलन मोन इतने प्रतिरोधे वेडियनो अभी हईटेशन को कुछर अति वोल्टेताव पिटक ये प्लग्क प्लग्गत लभ लभी मेदी रेजिस्टर ने वेडियनो अनिवार्य अड्न पुला इतवे अभी कहीं वीक् पाक इतना दुर्वल पुलिंग वक्त अभी प्लग लभं इस्पाक रेजिस्टर अनिवार्य बला वेडिवेन तुला इस्पाक अतुले हईटेशन वायर के अतुले एम किसी पड़दी मसीदेला अतुले कनेक्शन अतिवन अनिवार्य इस्पाक वोल्टेता वेडिनीसा स्टार्ट वेना मुकद ये चूटी वेंगीम के दीवना इस्पाक फैनल आना एवनाट ये प्रमाण इस्पाक अपे प्लग पुलिंग ओटे बल पा एक इस्पाक प्लग के अनिवार्य बला रेजिस्टर ने कनेक्टिविटी के बलन ईट मतर मे प्लग के कोड के तीन पिपरूम समाट रातला इंजिन के गैवीला रातला पलदेला तीन पुलांग हेमन अनिवार्य इस्पाक लीक कर ये हईटेशन वायर कीन इतना वेदगा ये हईटेशन वायर बहु विलावट कुडक्के वगे हईटेशन को समगम तमें तीन इतकोट समाट प्लग प्लग वायर पलदेला तिब्बो तपिट सिधुनवा हईटेशन को तेक्म मे मारे ये करण विनो मुखद लुकू बल पैम सिद्ध विनो अभी हिता तीवनाट मे हईटेशन अभी पुलिंग अति करगनीम इलंगट तीन हईटेशन को अभी इग्निशन को हईटेशन को देखे महदुना स्पा प्लग सद अवश्य विधुली वेडिकर गण भावित करना को बैटरी हो मैग्नेटो सिस्टम के हरी डिपदे अड़ वोल्टेताव उदाहरण यदुर्पेदी भावित बहुत सिक्स वोल्ट इक सिक्स वोल्ट ट्वेल्व वोल्ट बैटरी अतम अभी भावित करतकोट ना मैग्नेटो सिस्टम के आवत् आसन्न वोल्टेताव अतम निपदेन एवना अभी स्पाक इक वाते अर्ह विधुली गमन क्रीम सिधुकरा अनिवार्य अवश्यवा वोल्टेताव अनिवार्य पालस दहें दहट दहें इक आसन वशे इसी दाहक प्रमाण अवश्यवा अब वैर वाले दिन रेसीस्टेंस अति पीड़न तत्कड़ता इस्पाक अतिक्रहण सिधुलाकनी सा वोल्टेताव आसन वशे इसी दाह ये आसन प्रमाण आम अवश्यवा इस्पाक अतिक्रहण इतकोटे ये अवश्य दंगावती दुलाह हु हया ये आसन वोल्टेताव अतमतीन अभी एक वेडिकर गण पालस दाहकट हो इसी दाहकट ये प्रमाण वेडिकर गण अभी भाविता करण अभी हमोम दाण मे ट्रांसफॉर्मर की ट्रांसफॉर्मर की अभी गेदरदी भाविता करण अतम गेदर भावितावन गृहस्थ विदुले भावितावन दिशी वोल्टेताव अभी बैटरी चार्जर्स फोन चार्जर ये हमदे एक भाविता करण अभी अवकर परिणाम एक स्टेप डाउन इतनी वेन्ने वेडि वोल्टेताव अड़ वोल्टेताव एक अभी लबादन वोल्टेताव अडुलातम ये निकुत्करण दी मितनदी भाविता करें एक अत अधिकर परिणाम इसलिए भावित करें अवकर परिणाम दिन अधिकर परिणाम की तमें
කරන්න අපි ලබා දෙන වෝල්ටීතාවය වැඩි වෙනවා මම මේ සරලව දක්වලා තියෙන්නේ ඒ අභ්‍යන්තරය ඒ කියන්නේ අපි ලබා දෙන දඟරය ස්ටෙප් අප් එකක නම් ඒ කියන්නේ අධිකර පරිණාමකයක ලබා දෙන වෝල්ටීතාවය වෝල්ටීතාවය ලබා දෙන දඟරයේ පොටවල් ගන්න අඩුයි වෝල්ටේජ් එක කියන්නේ අවුට්පුට් සෙකන්ඩරි කොයිල් එකේ අනිවාර්යෙන් පොටවල් ගන්න වැඩි මේ අධිකර පරිණාමකයක විශේෂ ලක්ෂණයක් අවකරකක් නම් ලබා දෙන අපි මොකද එතන වෝල්ටේජ් එක අඩු කරන්නේ එතකොට පොට අනුපාතය වැඩි අවුට්පුට් එකේ පොට අනුපාතය අඩු. එතකොටයි අඩු වෙන්නේ. දැන් අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ වෝල්ටීයතාවය වැඩි කරගන්න. ඒක නිසා අපි මෙතනදී පාවිච්චි කරන්නේ ස්ටෙප් අප් ට්‍රාන්ස්ෆෝමර් කියලා අපි කියන්නේ. නැත්නම් අධිකර පරිණාමක. ඔක බොහෝ විට භාවිතා කරන විදුලි බලාගාරවල දකින්න තියෙනවා. විදුලි බලාගාර ගාව ට්‍රාන්ස්ෆෝමර්ස් තියෙනවා. ඒ තියෙන්නේ අධිකර පරිණාමක. එහෙදි වෝල්ටීයතාවය 33000 40 33000 60000 වගේ ලොකු වෝල්ටීයතාවය වල වැඩි කළා. ඇවිල්ලා ආයි අපිට අවශ්‍ය තැන්වලදී අවකර පරිණාමක යොදාගෙන 211010 වගේ අඩු කරලා අන්තිමට අපේ ගෘහස්ථ පරිභෝජන සඳහා 230 දක්වා අඩු කරන්නේ ඒ අවකර පරිණාමක. අපි මෙහිදී භාවිත කරන්නේ මේ අධිකර පරිණාමක කියන එක. ඒදී අපි තමයි අපිට පුළුවන් වෙන්නේ මේ වෝල්ටේජ් එක 15000 20000 අතර වගේ අධි වෝල්ටීතාවයකට වැඩි කරගන්න. මේ අනික ට්‍රාන්ස්ෆෝමර් එක අපිට දකින්න පුළුවන් ප්‍රධාන කොටස් තමයි ප්‍රයිමරි කොයිල්. අපි කියන්නේ වෝල්ටීතාවය ලබා දෙන ප්‍රයිමරි කොයිල් එකයි සෙකන්ඩරි කොයිල් එකයි. මේ දෙක ඉතාම වැදගත්. අනිත් තව දෙයක් තමයි මේ ට්‍රාන්ස්ෆෝමර්ස් වල අපි භාවිතා කරන්න ඕන අනිවාර්යෙන් AC වෝල්ටේජ් එක. මොකද ට්‍රාන්ස්ෆෝමර් එක ක්‍රියාකාරීත්වය සිදු වෙන්නේ ප්‍රයිමරි කොයිල් එකට ලැබෙන වෝල්ටේජ් කරන්ට් එක නිසා ගමන් කරන ධාරාව නිසා ඒ ඇති වෙන චුම්බක ක්ෂේත්‍ර කැපෙනවා සෙකන්ඩරි කොයිල් එකේ සෙකන්ඩරි වයින්ඩින් එක හරහා. එතකොට මේ චුම්බක බල රේඛා කැපීම නිසා තමයි මේ සෙකන්ඩරි කොයිල් එක හරහා වෝල්ටීතාවයන් ඉපදෙන්නේ. එතකොට ඒ සඳහා අනිවාර්යෙන් අදගත් වෙනවා ACද. මොකද අපි කියන්නේ ප්‍රත්‍යාවර්ත ධාරාවේදී නිතරම ධාරාව ගමන් කරන දිශාව වෙනස් වෙනවා. එක වෙලා කියන්නේ මුලින්ම එක පැත්තකට ගමන් කරනවා ඊළඟ පාර අනිත් පැත්තට ගමන් කරනවා. එතකොට වෙන්නේ චුම්බක බල රේඛා කැපෙනවා දෙපැත්තට වෙනස් වෙනවා. ඒ වෙනස් වීම තුළ තමයි වෝල්ටීයතාවයක් ඇති වෙන්නේ. ඒක නිසා ට්‍රාන්ස්ෆෝමරයකට ප්‍රධානම දේ තමයි ට්‍රාන්ස්ෆෝමරයකදී අපිට ක්‍රියාකාරීත්වයක් ගන්න පුළුවන් වෙන්නේ AC වෝල්ටේජ් එකක් ලබා දුන්නොත් පමණයි. DC වෝල්ටේජ් එකකදී පාවිච්චි කරන්න බෑ. එහෙම වුණොත් අපිට අනිවාර්යෙන් ප්‍රයිමරියට ලබා දෙන වෝල්ටීයතාවය කඩ අපිට ඇති නැති කරන්න වෙනවා. ඒ කියන්නේ ප්‍රයිමරි වෝල්ටේජ් එක අඩන්න වෙනවා. ඊළඟට බලමු මේ අභ්‍යන්තරය අපිට දකින්න පුළුවන් ඉග්නිෂන් කොයිල් එක. මෙතනදී අපිට අග්‍ර හතරක් දකින්න තියෙනවා. ඉන්පුට් එකේ අග්‍ර දෙකයි අවුට්පුට් එකේ අග්‍ර දෙකයි අග්‍ර හතරයි. අපි ඉග්නිෂන් කොයිල් එකේදී භාවිතා වෙන්නේ අග්‍ර තුනයි. ඒකට වෙලා තියෙන්නේ ප්‍රයිමරියේ එකාග්‍රේකුයි සෙකන්ඩරි එකාග්‍රේකුයි එකට සම්බන්ධ කරලා තමයි අපි නෙගටිව් එක විදිහට අරගෙන තියෙන්නේ. මේදී ප්‍රයිමරි කොයිල් එකේ ටර්මිනල් එකේ පොසිටිව් එක මේ නෙගටිව් ටර්මිනල් එක. එතකොට ප්‍රයිමරියේ නෙගටිව් එකයි මේ එකාග්‍රේකුයි සෙකන්ඩරි එකාග්‍රේකුයි එකට සම්බන්ධ කරලා තමයි තියෙන්නේ. මේ ආකාරයට තමයි හයිඩ්‍රේෂන් කොයිල් එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඊළඟට අපිට අධ්‍යයනය කරන්න තියෙන්නේ කන්ටැක්ට් බ්‍රේකර් පොයින්ට්ස්. අපි කියනවා මේක කැටි කරලා CB පොයින්ට් කියනවා. නැත්නම් යතුරු පැදිවලදී ගොඩාක් වෙලාවට අපි සේවා ස්ථානවලදී වර්ක්ෂොප් වලදී අපි භාවිතා කරන තවරමක් තමයි පැටිනම් පොයින්ට් කියලා. ඒ පැටිනම් පොයින්ට් කියලා දක්වන්න හේතුවක් තමයි මේ ස්පර්ශක වල මෙතන ස්පාර්ක් එකක් ඇති වෙනවා. ස්පාර්ක් එක නිසා ගෙවීම අවම කරන්න පැටිනම් ලෝහයේ යම් කිසි ප්‍රමාණයක් ආලේප කරලා තියෙනවා. ඒ නිසා ගොඩක් වෙලාවට අපි පැටිනම් පොයින්ට් එක කියලා බොහෝ වෙලාවට ඇත්තටම යතුරු පැදිවල අම මේ කොටස අපි මිලදී ගන්න ගියත් ඇත්තටම ඉල්ලන්නේ පැටිනම් පොයින්ට් එක කියලා. ඇත්ත හරිනම CB පොයින්ට් නැත්නම් කන්ටැක්ට් බ්‍රේකර් පොයින්ට්ස් අපි කෙටිකල් තමයි CB පොයින්ට් කියලා කියන්නේ. මම මුලින්ම කිව්වා ට්‍රාන්ස්ෆෝමර් එකක වෝල්ටීයතාවය ට්‍රාන්ස්ෆෝමර් එකක් ක්‍රියා කරන වෝල්ටීයතාවය වැඩි කරන්න හරි අඩු කරන්න හරි ඒට ලබා දෙන්න ඕන AC වෝල්ටේජ් එක. ඒ හේතුව තමයි මොකද ප්‍රත්‍යාවර්ත ධාරාවේදී නිතරම ධාරාව ගමන් කරන දිශාව වෙනස් වෙනවා. එතකොට අපි ඒ ගමන් කරන වේගයේ වෙනස් වීම තමයි අපි හර්ට්ස් වලින් කියන්නේ සංඛ්‍යාති කියන්නේ ඒ නිතර අපි ධාරාව ගමන් කරන දිශාව වෙනස් වෙන වේගය. එතකොට ඒ වෙනස් වීමත් එක්ක තමයි සෙකන්ඩරි තුලින් වෝල්ටීයතාවය ඉපදෙන්නේ. එතකොට ජ්වලන පද්ධතිය භාවිතා වෙන්නේ අනිවාර්යෙන් බැටරිය තියෙන්නේ සරල ධාරාවක්. එතකොට සරල ධාරාවේදී ගමන් කරන්නේ ධාරාව එක දිශාවකට පමණයි. එතකොට ට්‍රාන්ස්ෆෝමර් එකේදී එතෙන්දී විදුලි සැපයීම ලබා දුන්නා කියලා අපිට අවශ්‍ය කාර්ය සිදු කරගන්න බෑ. අනිවාර්යෙන් එක්කෝ ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දෙනවා නැත්නම් සරල ධාරාවක් ලබා දෙනවා නම් අනිවාර්යෙන් ඒ ධාරාව ඇති නැති කරනවා. මොකද
ට්‍රාන්ස්ෆෝමර් එක භාවිත ක්‍රියා කරන්නේ විද්‍යුත් චුම්බක චුම්බක බල රේඛා ඇතිවීම හා නැතිවීම එය මූල ධර්මයේ කරගෙන තමයි ට්‍රාන්ස්ෆෝමර් එක නැත්නම් පරිණාමයක ක්‍රියා කරන්නේ එතනදී අනිවාර්යෙන් අත්‍යවශ්‍ය කොටසක් තමයි වෙන්න ඕන දෙයක් තමයි මේ ධාරාව ඇති නැතිවීම ඒ සිදු කිරීම සඳහා තමයි මේ අපි කන්ටැක්ට් බ්‍රේකර් පොයින්ට් එතකොට මම මුලින්ම සඳහන් කරපර වීඩියෝ එකේදී පෙන්නවා අපි ස්පාර්ක් එක ලබා දෙන්න ඕන චූසන පහර දී ලබා ගන්නා ඉන්ධන වායු මිශ්‍රණය සම්පීඩන පහර අවසානයේ සම්පීඩන පහර අවසානයේ බල පහර පටන් ගන්න කියන්නේ සම්පීඩන පහරේ අන්තිම හරි ඒ කියන්නේ අපි කියන්නේ පිස්ටන් එක මුදුන් සීමාවට එන්න මොහොතකට කලින් එතකොට ඒ ලබා දෙන ස්ථානයේ තීරණය වෙන්නේ මේ කන්ටැක්ට් බ්‍රේක් වුණා මොකද ස්විච් කිරිල් අපි කරන්නේ මොකද අපි පද්ධතිය ස්විච් කරන අවස්ථා දෙකයි තියෙන්නේ එක්ක ඉග්නිෂන් ස්විච් එකෙන් අපි යතුරු පෙදිය නවත්තන්න හෝ පණ ගන්නවන්න අපි භාවිත කරන ඉග්නිෂන් ස්විච් එක ඒක අපි භාවිත කරන්නේ අපි පණ ගැන්වීමට හෝ නැවැත්වීමේදී පමණයි ඊළඟට මේ සර්කිට් එකේදී අපි ධාරාව අපිට පාලනය කරන්න පුළුවන් ඊළඟ ක්‍රමය තමයි මේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් මෙතනදිත් වෙන්නේ ධාරාව විදුලි සැපයීම ඇති නැති වීම එතකොට වෙන්නේ අපි බැටරි සිස්ටම් එකේදී නම් අනිවාර්යෙන් ඉග්නිෂන් ස්විච් එක හරහා අපි පාලනය කරන්නේ බැටරියේ ඒ කියන්නේ අපි පද්ධතියේ ධනාග්‍රය එතකොට ඍණාග්‍රය ට්‍රාන්ස්ෆෝමර් එක ලබා දෙන අපි ඍණාග්‍රය අපි තමයි අපි මේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට් සරහා කඩන්නේ ඒ කියන්නේ මේ ඇර්ත් එක අපි කියන්නේ සාරලෝ මේ ඇර්ත් එක ඒ කියන්නේ පොයින්ට් එක හරහා කොයිල් එකට ලැබෙන ඇර්ත් එක ඇති නැති වීම එතකොට මේක ස්විච් වුණා වෙන්නේ අපි හරියටම අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ස්පාර්ක් එක දෙන්න ඕන තැනදී ඊළඟට මේ පොයින්ට් එකේදී වැඩගත් දෙයක් තියෙනවා මේ පොයින්ට් එක තමයි අපි ඇඩ්ජස්ට්මන්ට් එකක් විදිහට තියෙන ප්‍රධාන තැන මොකද අනිත් කොටස් තියෙන්නේ අපි පරීක්ෂා කරලා බලලා ඒ එම කොටස දැන් අපි ස්පාර්ක් ප්ලග් එකක් උදාහරණ ප්ලග් එකක් හෝ කොයිල් එක හෝ නිෂ්පාදකයාගේ සම්මත ක්‍රමයට අපි චෙක් පරීක්ෂා කරලා බලලිවලා අපි ඒක අපිට මුකුත් ඇඩ්ජස්ට්මන්ට් නැහැ අනිවාර්යෙන් ඒ වෙනුවට අලුතෙන් එකක් යෙදවීම තමයි කරන්න වෙන්නේ ඒත් අපිට CB පොයින්ට් වලදී අපිට කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට් එක අපිට වෙනවා මේක ගෙවීමේදී කාලයක් තිස්සේ මේක ක්‍රියා කරනකොට අනිවාර්යයෙන් මේ පොයින්ට් තුඩු දෙක ගෙවෙනවා එතකොට මේ ගැප් එක වැඩි වෙනවා අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ දැන් මේකේ රූපේ සටහන හැටියට නම් මෙතන මේ ඇනේබල් කරලා අපිට මෙතනින් මේකේ ගැප් එක අඩු වැඩි කරගන්න පුළුවන් ඒ සමගම මේ පොයින්ට් දැන් රිප්ලේස් කරන්න වෙන්නේ ගෙවිලා නම් ගොඩක් ඒ කියන්නේ අපිට මේක ඇඩ්ජස්ට් කරලා ඒ පොයින්ට් එක ගැප් එක ගන්න බැර නම් අනිවාර්යෙන් රිප්ලේස් කරනවා ඊට අමතරව මේ පොයින්ට් එක හරියටම හැඩි මේ පොයින්ට් තුඩු දෙක ඇද වෙලා يعني කෙලින් නැතුව මේ හරියට ඒ වර්ගඵලය සම්බන්ධ වුණේ නැත්නම් ඒ નિયમિત ධාරාව ගමන් කරන්නේ නැහැ. ඒක නිසා පොයින්ට් එකේ එතන ස්පර්ශක දුරු ගෙවිලා නම් අනිවාර්යෙන් මාරු කරනවා නැත්නම් ඒ ප්‍රමාණය අපිට ඇඩ්ජස්ට් කරලා ගන්න පුළුවන්. බ්‍රේක පොයින්ට් එක කියන්නේ තාම වැදගත් කොටස. පොයින්ට්ස් පිලිස්සලා හරි ගෙවීමකට හරි සිදුවලා තියෙනවා නම් අනිවාර්යෙන් ඒ කොටස අපි රීප්ලේස් කරන්න ඕන. අපි ගොඩක් වෙලාවට දැන් ඔය ගැප් එක අපි ඒත් අපි පරීක්ෂා කරන්නේ නිෂ්පාදන සම්මතය දීලා තියෙනවා මේ මොඩල් එකේ මේ තරම් ගැප් එකක් තියෙනවා අනිවාර්යෙන් අපි කරන්න ඕන තව දෙයක් තමයි මේ ගැප් එක අනිවාර්යෙන් දැන් අපි මේ කෑම් ෂාෆ්ට් එක අපි කියන්නේ මේ කොටසට කෑම් ෂාෆ්ට් එක මේ කොටස තමයි එන්ජින් එක කරකිනකොට භ්‍රමණය වෙන්නේ එතකොට මේ කෑම් නෝස් දැන් මේ කොටස නම් ඇතර සිලින්ඩර් හතරක එන්ජින් එකක එතකොට මේක වටයක් කරකිනකොට මේ පොයින්ට් එක හතර පාරක් ඈත් වීම ලඟ වීම සිද්ධ වෙනවා ඊළඟට තියෙන ප්‍රධාන කොටස තමයි මේ කන්ඩෙන්සර් එක කැපැසිටර් කියලත් හඳුන්වනවා හැබැයි මේකෙදී අපි ওই දෙක වර්ග දෙකක් තියෙනවා අපි දැන් සාමාන්‍යයෙන් අපි ජ්වලන පද්ධතියේදී භාවිතා කරන්නේ AC කන්ඩෙන්සර් එක තව දකින්න තියෙනවා සර්කිට්ස් වල එහෙම භාවිතා කරනවා සරල ධාරා ඒකෙදී අනිවාර්යෙන් ධන ඍණ කියලා අග්‍ර දෙකක් වෙනම දකින්න තියෙනවා. නමුත් මේ ජ්වලන පද්ධතියේදී පරිපථයට සම්බන්ධ කරන මේ කන්ඩෙන්සර් එක අපි AC කන්ඩෙන්සර් එක පාවිච්චි කරන්නේ. මේදී තමයි ප්‍රධාන කොටසක් වෙනවා අර කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් වගේම මේ හයිටේෂන් එක නිපදවන්න. ගොඩ විශාලම කාර්යයක් කරන කොටස තමයි මේ කන්ඩෙන්සර් එක. ඒ කියන්නේ අපි දැන් මේ කන්ඩෙන්සර් එක නැති වුණොත් ඇත්තටම ගොඩ මේ ජ්වලන පද්ධතියේදී නිසි ක්‍රියාකාරීත්වය සිදු වෙන්නේ නැහැ. අපි සාමාන්‍ය සර්කිට් එකක දක්වන ආකාරය තමයි මේ කන්ඩෙන්සර් එක මම මේ දක්වලා තියෙන්නේ අපි පරිපථවල මේ සංකේතය. අපි මේ ඇත්තම කන්ඩෙන්සර් එක ස්වභාවය තමයි මේ මම මේ රූප සටහනේ පෙන්වලා තියෙන්නේ. මේ රූප සටහනෙන් අපි බලමු කොහොමද මේ පරිපථයේදී මේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් UI කන්ඩෙන්සර් එකයි ක්‍රියාකාරීත්වය. දැන් මුලින්ම අපි ගමු බැටරිය. ධනාග්‍රයේ සිට මේ ඉග්නිෂන් ස්විච් එක අපි අතුරු ස්විච් එක කියලා හඳුන්වන්නේ. ඉග්නිෂන් ස්විච් එක ඊළඟට යතුරු ස්විච් එක හරහා තමයි අපි ඉග්නිෂන් කොයිල් එකට අදාළ ධනාග්‍රය සැපයුම ලැබෙන්නේ.
අපි ඊළඟට බලමු රිනාග්‍රය රිනාග්‍රය මේක දැන් බැටරිය රිනාග්‍රය බොඩි ග්‍රවුන්ඩ් කරලා තියෙන්නේ අපි බොඩි ග්‍රවුන්ඩ් එකෙන් අරගෙන CB පොයින්ට් එක අරහා තමයි ගිහිල්ලා තියෙන්නේ ඉග්නිෂන් කොයිල් එකට අවශ්‍ය රින සැපයුම් එතකොට ඒත් එක්කම ඊට සමාන්තරගතව තමයි සම්බන්ධ කරලා තියෙන්නේ මේ CB පොයින්ට් එකට අපි කන්ඩෙන්සර් එක කියන කොටස එතකොට මුලින්ම කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් ලඟ වෙලා තියෙන වෙලාවට මේ ප්‍රයිමරි කොයිල් එකට අවශ්‍ය ප්‍රයිමරි කොයිල් එකට අවශ්‍ය විදුලි සැපයුම ලැබෙනවා ඊළඟට ඒ වෙදී පරිපථය සම්පූර්ණ වෙන්නේ CB පොයින්ට් එක කරා තමයි ග්‍රවුන්ඩ් බීම සිදු වෙන්නේ ඊළඟ රූපසටහනෙන් අපිට බලන්න පුළුවන් CB පොයින්ට් ඈත් වෙනවා දැන් අපි අදාළ මංගි ස්පාර්ක් එක ලැබෙන්න ඕන ස්ථානයක් තියෙනවා ඒ ස්ථානයේ සිදු වෙන්නේ මේ CB පොයින්ට් ඈත් වීම ඒ ඈත් වීමේදී රිනාග්‍රේට අදාළ සැපයුම විසන්දි වෙනවා එතෙන්දී පරිපථය ගලන්න ගන්නවා කන්ඩෙන්සර් එක හරහා සාමාන්‍යයෙන් කන්ඩෙන්සර් එක දෙයක් තමයි කන්ඩෙන්සරයක් ඇත්තරම ගත්තොත් කුඩා බැටරියකට ආසන්න වශයෙන් සමානයි. ඒ කියන්නේ ලොකු ඇම්පියර් එකක් ඒ කියන්නේ ලොකු ධාරාවක් ගබඩා කරගන්න බැහැය. ඒ වුණාට පොඩි ධාරාවක් ගබඩා කරගෙන හැබැයි කන්ඩෙන්සර් තව දෙයක් තියෙනවා. ඒක එයා ඒ ප්‍රමාණය ගබඩා කරගත්තට පස්සේ ආයෙත් අග්ගල් ඩිස්චාර්ජ් කරනවා. ඒක තමයි කන්ඩෙන්සර් එක ක්‍රියාකාරීත්වය. එතකොට දැන් මේ විදියට නෙගටිව් CB පොයින්ට් ඈත් වුණාට පස්සේ නෙගටිව් ලයින් එක සම්බන්ධ වෙන්නේ කන්ඩෙන්සර් කරගා. ඒ විදි වෙන්නේ ධනාග්‍රය ප්‍රයිමරි කොයිල් එක කරා හැවිල්ලා කන්ඩෙන්සර් එකට ඇවිල්ලා කන්ඩෙන්සර් කරා තමයි පරිපථය සම්පූර්ණ වෙන්නේ. ඒ වෙද්දී මුලින්ම වෙන්නේ කන්ඩෙන්සර් එක චාර්ජ් වෙනවා. චාර්ජ් වුණාට පස්සේ කන්ඩෙන්සර් එකේ විශේෂකයේ දෙයක් තමයි එයා චාර්ජ් වෙච්ච වෝල්ටේජ් එක තියාගන්නේ. ඒ ධාරාව ටක් ගාලා අනිත් පැත්තට නිදහස් කරනවා. ඒ නිදහස් කිරීමේ සිදු වෙන්නේ ප්‍රයිමරියට අදාළ වෝල්ටේජ් එක ප්‍රයිමරියට අතාරිනවා. එතකොට ඇති වෙන ලොකු චුම්බක ශේෂණය තමයි සෙකන්ඩරියෙන් මේ අධි වෝල්ටීතාවේ නිකුත් වීම වෙන්නේ. එතන තව දෙයක් තියෙනවා. අපි කොයිල් ගැන කතා කරනකොට සෙල්ෆ් ඉන්ඩක්ෂන් වෝල්ටේජ් එක කියලා කොයිල් වල ඇති වෙනවා. මොකද අපි වෝල්ට් කොයිල් එකකට ධාරාවක් සපයපු ගමන් ඒ කොයිල් එක මැග්නට් වෙනවා. මැග්නට් වුණාට පස්සේ අපි ඒ ධාරාව විසන්දි කරනවා සමග ඒ මැග්නට් එක නිසා ඒ කොයිල් එක හරහා ආපස්සට වෝල්ටීතාවයක් නිකුත් වෙනවා. ඒ වෝල්ටීතාවය සාමාන්‍යයෙන් අපි කියන්නේ ලබා දෙන වෝල්ටීතාවය වගේ 20 ගුණයක්. වෝල්ටීතාවය 12ක් ලබා දුන්නොත් ඒක 20 ගුණයක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් 240ක් පමණ වෝල්ටීතාවයක් ආයේ මේ ප්‍රයිමරි කොයිල් එක හරහා අනිත් පැත්තට ඩිස්චාර්ජ් කරනවා. එතකොට ඒ ධාරාව දැන් CB පොයින්ට් ඈත් සම්බන්ධ වෙලා තියෙනකම් පරිපථය සම්පූර්ණයි. ඈත් වීම සමග වෙන්නේ ප්‍රයිමරියේ ගබඩා කරගත්ත මේ ප්‍රයිමරියේ ඇති වෙච්ච සෙල්ෆ් ඉන්ඩක්ෂන් වෝල්ටේජ් එක ආයි අනිත් පැත්තට ගමන් කරනවා. ඒ ගමන් කරන්නේ මේ කන්ඩෙන්සර් එක හරහා. ඒ ගමන් කරනකොට තමයි කන්ඩෙන්සර් එක චාර්ජ් වෙන්නේ. එතකොට කන්ඩෙන්සර් එක චාර්ජ් වෙනවා වෝල්ට් 240ක් විතර. ඒ ආසන්න වශයෙන්. එතකොට ඒ ප්‍රමාණය කන්ඩෙන්සරේ මම ඊළඟට ඉස්සෙල්ලා ගුවා චාර්ජ් වුණාට පස්සේ එයාත් ගත්ත වෝල්ටේජ් එක එයා ආයි ඩිස්චාර්ජ් කරනවා. ඩිස්චාර්ජ් කරනකොට දැන් ප්‍රයිමරි වයින්ඩින් එකට අපිට ලැබෙනවා 240ක වෝල්ටේජ් එක. එතකොට අපි ඉස්සෙල්ලා කිව්වේ 6 හරි 12 හරි වෝල්ටීතාවයක් තමයි අපි ලබා දෙන්නේ ප්‍රයිමරියට. ඒ වුණාට මේ කන්ඩෙන්සර් එක නිසා තමයි මේක 240ක් දක්වා ප්‍රයිමරියට ලැබෙන වෝල්ටේජ් එක වැඩි වෙන්නේ. ඒ වැඩි වීමත් එක්ක එතකොට සාමාන්‍යයෙන් අපි පොටානුපාතයට තමයි ඔය ඉග්නිෂන් කොයිල් එක ඕන ට්‍රාන්ස්ෆෝමර් එක වෝල්ටීතාවය අඩු වැඩි වීම සිදු වෙනවා. එතකොට ප්‍රයිමරියේ පොට සාමාන්‍යයෙන් හයිට ඉග්නිෂන් කොයිල් එක පොට එකට 100 අනුපාතය වගේ තමයි තියෙන්නේ. එතකොට වෝල්ට් දැන් ප්‍රයිමරියට ලැබෙනවා 240ක් පමණ. එතකොට 240 100න් විතර ගුණ වුණාට පස්සේ අර අපිට අදාළ 18000න් එහා 20000න් ඒ වගේ ලොකු වෝල්ටීතාවය වැඩි කරගන්න පුළුවන්. මේ කන්ඩෙන්සර් එක ඉතාම වැදගත්. කන්ඩෙන්සර් එකෙන් වෙන ප්‍රධාන කාර්යය තමයි ඔය ප්‍රයිමරියට සෙල්ෆ් ඉන්ඩක්ෂන් වෝල්ටේජ් එක ගබඩා කර ගැනීම. ඊට අමතරව මේ අපේ සෙල්ෆ් ඉන්ඩක්ෂන් වෝල්ටේජ් එක ආපස්සට එනකොට කන්ඩෙන්සර් එක නොතිබුණොත් වෙන්නේ මේ CB පොයින්ට් පිලිස්සීම සිදු වෙන්න පුළුවන්. ඒ කියන්නේ කන්ඩෙන්සර් එක උරා ගන්න නිසා තමයි CB පොයින්ට් ඈත් වීමේදී මෙතන ඇති වෙන පොඩි ස්පාර්ක් එක නැති වෙන්නේ. කන්ඩෙන්සර් එක තිබුණම් වෙන්නේ ඒක කන්ඩෙන්සරේට උරා ගත්තට පස්සේ CB පොයින්ට් පිලිස්සීම අවම වෙනවා. එතකොට තව දෙයක් තියෙනවා ස්පාර්ක් ඩියුරේෂන් එක කියලා තියෙනවා. අපිට ඒක ගණන් ගන්න බැහැ අපිට පේන්නේ නැහැ ඇට. ඒ නමුත් ස්පාර්ක් එකක් ඇති වෙන වෙලාවකදී අපිට නොදැනවට මිලි සෙකන් ගන්න ස්පාර්ක් එකේ හරහා මෙහාට පයින්නවා. ඒක සිදු වෙන්නේ මේ කන්ඩෙන්සර්. මොකද කන්ඩෙන්සර් එක හරහා ලබාගත් වෝල්ටීතාවය ආයි ප්‍රයිමරි ඩිස්චාර්ජ් වෙනකොට ආයි ඒ වෝල්ටීතාවයත් ආයි කන්ඩෙන්සර් එකට උරා ගන්නවා. එතකොට ඔය දෝලණය වීමක් වෙනවා ප්‍රයිමරියෙන් කන්ඩෙන්සරේ චාර්ජ් කරන කන්ඩෙන්සරෙන් ආයි ප්‍රයිමරියට වෝල්ටීතාවයක් අතාරිනවා. එතකොට ඔක අපි ප්‍රස්ථාරයක් ගත්තොත් එම මිලි සෙකන් ගන්න ඔය ස්පාර්ක් එක සිදු වෙනවා. ඒ ස්පාර්ක් ඩියුරේෂන් එක තියාගන්නයි CB පොයින්ට් අපි කියන්නේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් පිලිස්සීම නවත්වාම කරගන්නයි ඊළඟට ප්‍රයිමරි වෝල්ටේජ් එක ලබා දෙන්නයි. ඔය ප්‍රධාන කාරණා තුනට විශේෂ කොටස තමයි කන්ඩෙන්සර්. ඒකයි කියන්නේ මේ කන්ඩෙන්සර් එක නැති වුණොත් මේ සීළු පද්ධතියම දෝෂ. කන්ඩෙන්සර් එක නිසා
තමයි අපි දැන් ඔය secondary ඒ අපිට අදාළ voltage එක නිපද වෙන්නේ. එතකොට condenser එක ප්‍රධාන කාර්යයන් කීපයක් තියෙනවා. එතකොට primary එකට අපි high voltage එක secondary හරහා නිපද වීමට primary එකට අවශ්‍ය වෝල්ටීයතාවය, ඒ කියන්නේ 240 ලබා දීම සිදු වෙනවා. ඒත් එක්කම spark duration එක. Spark duration එක ඉතරව වැඩගත්. මොකද spark එකක් අපිට ඒක ගණන් කරන්න බැරි වුණාට අපිට සාමාන්‍යයෙන් හිතා ගන්න අමාරු වුණාට ස්පාර්ක් එකක් පුලිංගුව යම්කිසි කාලයක් මිලිතප්පර ගණක් ස්පාර්ක් එක සිදු වෙනවා. එතකොට ඒ ප්‍රමාණය එක සිදු වෙන. ඒ කියන්නේ ප්‍රයිමරියෙන් කොයිල් එක ඩිස්චාර්ජ් වුණාට පස්සේ කන්ඩෙන්සර් එක ආයි නැවත ඇති වෙන මේ self induction voltage එක නිසා ආයි කන්ඩෙන්සරේ charge වෙනවා. ආයි කන්ඩෙන්සරේ discharge වෙනවා. එතකොට ආයි ඒ discharge වෙන නිසා hydration එක පයින්නවා. ඒත් එක්කම ආයි චුම්බක ශේෂ නැතිවීම සමග ආයි ප්‍රයිමරියෙන් ආයි self induction එක සිදු වෙනවා. එතකොට ඒ self induction voltage එක නිසා ආයි කන්ඩෙන්සර් charge වෙනවා. ඒ වගේ කීපයක් කීප වාරක් මේ සිදුවීම නිසා spark එකේ පොඩි duration එකක් අපිට තියා ගන්න පුළුවන්. එතකොට spark duration එක පවත්වා ගැනීමත් මේ කන්ඩෙන්සර් එකේ එක කාර්යය. ආයි CV point ඈත් වීම සමග CV point ඈත් වෙනවත් සමග මෙතන පොඩි spark එකක් එතනත් ඇති වෙනවා. අපි සාමාන්‍යයෙන් දැකලා තියෙනවා වයර් දෙකක් අමුණලා ඈත් කරනකොට අනිවාර්යෙන් පොඩි පුලිංගුවක් පයින්නවා. එතකොට ඒ වගේ මේ ස්පාර්ක් එක මතන මේකට යම් කිසි ධාරාවක් ගමන් කරන ඔය පොයින්ට් එක හරහා එතකොට ඒ ධාරාව ඇති වෙනවා සමගම මෙතන ස්පාර්ක් එකක් ඇති වෙනවා. එතකොට ඔය ස්පාර්ක් එක අඩු වෙනවා මේ කන්ඩෙන්සර් එක. මොකද ස්පාර්ක් එක ඇති වෙනකොටම ඇති වෙන වෝල්ටීයතාවය self induction voltage එක නිසා තමයි ස්පාර්ක් ඇති වෙන්නේ. ඒක උරා ගන්නවා කන්ඩෙන්සරේට. එතකොට CB point ආරක්ෂා වීම සිදු වෙනවා. එතකොට ස්පාර්ක් ඩියුරේෂන් එකයි CB point පිලිස්සීම අවම කිරීමයි self induction voltage කුරා ගැනීම යන කාරණා කීපෙම සිදු වෙනවා මේ කන්ඩෙන්සර් එක හරහා. කන්ඩෙන්සර් එක කියන්නේ ඊතරමට මේ ignition පද්ධතියකට අත්‍යවශ්‍යම කොටස. හැබැයි යොදන කොටත් අපිට ඒ අදාළ කන්ඩෙන්සර් එක යොදන්න ඕන. අපිට අවශ්‍ය ප්‍රමාණය හිතුමනාපේ යොදන්න බෑ. බොහෝ වෙලාවට එකම ගේන්න යුතු කන්ඩෙන්සර් තමයි පාවිච්චි කරන්නේ. ඒතර කන්ඩෙන්සර් එක කියන එක ගොඩක් වැඩගත් දෙයක්. මොකද සර්කිට් එකම වැඩ කරන්නේ මේ කන්ඩෙන්සර් එකේ ක්‍රියාකාරීත්වය බොහෝ දුරට බලපාන. ඊළඟට තියෙනවා අපිට මේ පරිපථය පාලනය කරන්න. CB point හරහා පාලනය වෙන්නේ එන්ජින් එක. ඒ කියන්නේ ස්පාර්ක් ටයිමින්. ওই ටයිමින් කියන එක ඇති වෙන්නේ මේ CB point ඈත් වීම සමග. එතකොට ඒ ස්පාර්ක් ටයිමින් කියන එක ඇති වෙන්නේ CB point එකෙන්. එතකොට අපිට අවශ්‍ය වෙද යතුරු පෙදියේ හෝ එන්ජිම නවත්ත ගන්න. හරි පණ ගන්නවන්න හරි අවශ්‍ය විදිහ අපිට පාලනය කරගන්න. තියෙන ක්‍රමයක් තමයි ignition switch එක. ඒ කියන්නේ පරිපථය අපිට පාලනය කරන්න ප්‍රධාන පාලකය තමයි මේ ignition switch එක. එතකොට මේ switch එක හරහා තමයි මේ ධාරාව පද්ධතියට ලැබෙන්නේ. ඒ කියන්නේ අපි ගොඩාක් වෙලට කන්ට්‍රෝල් කරන්නේ පොසිටිව් ලයින් එක. බැටරි කොයිල් සිස්ටම් එකකට කොයිල් එකට සැපේන ධනාග්‍රය. අපි ඉහත රූපයේ දැක්කා ධනාග්‍රයේ සිට දෙන ධාරාව ignition switch එක හරහා තමයි කොයිල් එකේ ධනාග්‍රයට සම්බන්ධ වෙන්නේ. එතකොට මේ switch එක off කරොත් අපිට ධනාග්‍රය ලැබීම විසන්දි වෙනවා. එතකොට පද්ධතියම ක්‍රියාවිරහිතයි. ඊළඟට මේ තියෙන්නේ අපි ඔය බැටරි කොයිල් ignition system එකේ තියෙන ignition switch එක. ඊළඟට අපිට මේ ප්‍රධාන වශයෙන් ignition switch වර්ග දෙකක් තියෙනවා. මම අර තාම ඉස්සරහට පැහැදිලි වෙන්න මේ ආකාරයෙන්. මොකද මැග්නීටෝ system එකේදී ක්‍රියාකාරීත්වය ගොඩක් වෙනස්. එහිදී වෙන්නේ කොයිල් එකට සැපේන වෝල්ටීයත මේ ධාරාව ග්‍රවුන්ඩ් කිරිලා කොයිල් එකේ පිටවන හයිඩ්‍රේෂන් කොයිල් එකට ලැබෙන ධාරාව ආයි ෂෝට් කරනවා. කෙටි පරිපථ කිරීමක් තමයි කරන්නේ අපි එන්ජිම ignition switch එක හරහා. එතකොට මේ මැග්නීටෝ සිස්ටම් එකේදී භාවිතා වෙන්නේ මම මේක පැහැදිලි කරන්න. මුලින්ම බැටරි කොයිල් සිස්ටම් එකේදී භාවිතා වෙන්නේ මේ සාමාන්‍ය switch එකක්. අග්‍ර දෙකයි තියෙන්නේ. බැටරි හරහා ධාරාව එනවා. switch එක off වෙලාවට ධාරාව ගමන් කරන්නේ නැහැ. එතකොට අපි switch එක on කරාම තමයි ධාරාව ගමන් කරන්නේ. අපි මැග්නීටෝ සිස්ටම් එකේදී වෙන්නේ වයර් හතරක් බොහෝ විට තියෙනවා. ඊට වැඩි වෙන්නත් මේ සිස්ටම් එකෙත් වයර් වැඩි වෙන්න පුළුවන්. ඒත් අපිට ignition system එක control වෙන්නේ මේ විදිහට. මේ මැග්නීටෝ සිස්ටම් එක අපි භාවිත කරන ignition switch එකේදී අග්‍ර බොහෝ විට හතරක් තියෙනවා. අනිවාර්යෙන් හතරක්වත් අවම තියෙන්න ඕන. එතකොට ඒ කියන්නේ බැටරි සිස්ටම් එකේ අපි යතුරු දැම්මම තමයි අනිත්තන signal light horn ඒ කොටස් වැඩ කරන්නේ යතුරු දැම්මට පස්සේ. එතකොට ඒ කියන්නේ ඒ කොටස වෙනම බැටරි පද්ධතිය වැඩ කරන්නේ සර්කිට් එක වැඩ කරන්නේ ඒ switch එක. ඒ කියන්නේ එතකොට switch දෙකක් වෙනවා. බැටරි පද්ධතිය වෙනම තියෙනවා. ignition system එක වෙනම තියෙනවා. එතකොට මේ එකම switch එකෙන් ක්‍රියා කරලා ඇතුලේ switch දෙකක් වෙනවා. එතකොට අපි off වෙලා වෙදි ignition අපිට ඒ වෙලාවට අනිත් දේවල් වැඩ කරන්නේ නැහැ.
ලයිට් අරවම මොනවත් වැඩ කරන්නේ නැහැ. ඒක නිසා බැටරි පද්ධතිය ඔෆ්. හැබැයි මේ මම කියවනේ කොයිල් එකේ හයිඩ්‍රේෂන් කොයිල් එකට ලැබෙන වෝල්ටීයතාවය තමයි ධාරාව තමයි ග්‍රවුන්ඩ් කරන්නේ. ඒ ග්‍රවුන්ඩ් කිරීමෙන් මොකද යතුරු ෂෝට් කරලා තියෙන්නේ. එතකොට මේ ඔෆ් අවස්ථාව. ඔන්න එකේදි වෙන්නේ බැටරි ලයින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. මේක මේ වෙලාවට ක්ලෝස්. ඉග්නිෂන් එක ඕපන්, සර්කිට් එක ඕපන්. එතකොට වෙන්නේ ෂෝට් වීම හයිඩ්‍රේෂන් එකට ලබා දෙන වෝල්ට් හයිඩ්‍රේෂන් කොයිල් එකට ලබා දෙන ධාරාව මේ ෂෝට් වීම මෙතනින් වැලකිලා තියෙනවා. ඒ විදිහට තමයි මේ ක්‍රම දෙකේ ඉග්නිෂන් ස්විච් එක මේ දෙකම දකින්න පුළුවන්. අපිට මේ අතුරු බර අපි කියන්නේ ඉග්නිෂන් ස්විච් එකෙන්ම අපිට කියන්න පුළුවන් මේකේ තියෙන පද්ධතිය. කියන්නේ බැටරි කොයිල් ඉග්නිෂන් සිස්ටම් එකක්ද? මැග්නිටෝ ඉග්නිෂන් සිස්ටම් එකක්ද කියලා. ඊළඟට බැටරිය. දැන් බැටරි කොයිල් සිස්ටම් එකේදී අනිවාර්යෙන් භාවිතා වෙන බැටරියක් අපි ඉස්සරහින් කිව්වනේ පාවිච්චි කරන්න ඕනේ කියලා. එතකොට ගොඩාක් වෙලාට අතුරු වැඩි වෙලා තියෙන්නේ 6 වෝල්ට්. මේ ප්ලැටිනම් අපි කියන්නේ කන්ටැක්ට් බ්‍රේකර් පොයින්ට්ස් තියෙන මොඩියුල් එකේදී බොහෝ වෙලාවට තියෙන්නේ මේ 6 වෝල්ට් යතුරු පැදිවල 12 වෝල්ට් භාවිතා වෙනවා. සාමාන්‍යයෙන් යතුරු පැදිවලට එහා ගියපු වාහනවල භාවිතා කරනවා. නමුත් මේ ක්‍රම දෙකටම ඉග්නිෂන් පද්ධති තියෙනවා. පැට්‍රික් ඔයිල් නම් අනිවාර්යෙන් මේ දෙකට තමයි තියෙන්නේ. මේ අපි භාවිතා කරන වර්ග බැටරි දෙක. සාමාන්‍යයෙන් අපේ ඕනම යතුරු පැදියක දගෙන තියෙනවා චාර්ජින් සිස්ටම් එක. චාර්ජින් සිස්ටම් එක කරා බැටරිය චාර්ජ් කරනවා. බැටරියට ගබඩා කරගත්ත ධාරාවෙන් තමයි පද්ධතිය ක්‍රියා කරන්නේ. ඊළඟට මෙන්න මෙතන ලොකු දෙයක් තියෙනවා. මේකෙදි පැහැදිලි කරන්න. දැන් අපිට ඇත්තටම කිව්වොත් අපි හිතුවට ස්පාක් එකක් ලබා දෙනවා කියලා ඒක නිවැරදි මං කිව්වා නිවැරදි ක්‍රෑන්ක් එකේ නිවැරදි තැනදි දෙන්න ඕනේ. ඒ කියන්නේ සම්පීඩන පහරේ අවසානයේදී. සම්පීඩන පහරේ අවසානයේදී ස්පාක් එක දුන්නම පිස්ටන් එක මුදුන් සීමාවට පැමිණලා නැවත පවර් ස්ටොක් එක පහුවෙනවා සමග තමයි නියම බලයක් නිපද වෙන්න ඕනේ. එතකොට තමයි පිස්ටන් එක පල්ලෙහාට ගමන් කරන්නේ. ඒ වෙලාවේදී උපරිම බලයක් නිපද වුණාට පස්සේ තමයි පිස්ටන් එක පීඩණය වෙලා එන්ජින් එකේ බලය නිවැරදි බලයක් කියන්නේ උපරිම බලයක් නිපදව ගන්න අපිට පුළුවන් වෙන්නේ. හැබැයි ඕකේ දැන් ප්‍රශ්නයක් වෙනවා. අපි එකම තැනකදී දිගටම ස්පාක් එක දුන්නොත් ඒ එකම ටයිමින් එකට දුන්නොත් එන්ජින් එකේ වේගය එන්න වැඩි වෙනකොට අපිට ප්‍රශ්නයක් එනවා. මොකද සාමාන්‍යයෙන් අපිට ගණන් කළේ නොහැකි වුණාට ඔය ස්පාක් ඩියුරේෂන් එක වගේමයි දහනය සඳහා යම්කිසි කාලයක් යනවා. කොහොමත් අපි එන්ජින් එකේ වේගය වැඩි කරා කියලා අපිට දහනයට යන කාලය අඩු වීම සිදු වෙන්නේ නැහැ. හැබැයි පිස්ටන් එක මුදුන් සීමාවේ තියෙන කාලය අඩු වෙනවා. එතකොට අපි කොහොම හරි පිස්ටන් එක මුදුන් සීමාවේදී ඒ අදාළ තැනදී නිවැරදි බලය ඇති කරගන්න නම් මොකද වේගය වැඩි වෙනකොට අපි ස්පාක් එක හරි පරණ විදිහටම දුන්නොත් පිස්ටන් එක ආපස්සට ගිහිල්ලා ඒ කියන්නේ පවර් ස්ට්‍රෝක් එකේ ටික දුරක් ගිහිල්ලා තමයි නිවැරදි බලයක් ඇති වෙන්නේ. එතකොට අපිට බලය හානි වෙනවා. අපි ඒක නිසා එන්ජින් එකේ වේගය වැඩි වෙන්න ස්පාක් එක පොඩ්ඩක් කලින් දෙන්න ඕනේ. අපි කියන්නේ ඒකට ඉග්නිෂන් ඇඩ්වාන්ස් වෙනවා කියලා. ඇඩ්වාන්ස් කරනවා. එතකොට අපි දැන් යතුරු පෙදවල අපි එහෙම ඇඩ්වාන්ස් රීස්ටාර්ට් කරන්න අමාරුයි. ඒ වුණාට ඔටෝමැටිකලි ඇඩ්වාන්සර් යුනිට් එකක් අපිට ඒකට තියෙනවා. ඒ කියන්නේ වේගය වැඩි වීමත් සමගම යාන්ත්‍රිකව මේ ඇඩ්වාන්සර් යුනිට් එකෙන් ඉග්නිෂන් එක ඇඩ්වාන්ස් වෙනවා. ටයිමින් ඇඩ්වාන්ස් වෙනවා. එතකොට වෙන්නේ අපි කලින් දහනය ස්පාක් එක ලබා දුන්නම වේගය වැඩි වීමත් සමග ගාන්ට ඒ નિયමිත පිස්ටන් එකේ සීමාවේදී දහනය සිදු වෙනවා. ඒක නිසා අපි භාවිතා කරනවා මේ ඇඩ්වාන්සර් යුනිට් එක. එතකොට මේ ඇඩ්වාන්සර් යුනිට් එකේදී ප්‍රධාන කොටස් තියෙනවා. මේ ස්ප්‍රින්ග්ස් තියෙනවා, ෆ්ලයි වේට්ස් තියෙනවා. අපි කියන්නේ මේකට සෙන්ටිෆ්යුගල් ඇඩ්වාන්සර් කියලා. මේ ඇඩ්වාන්සර් එකෙන් මේකෙදි වෙන්නේ කේන්ද්‍ර අපසාරී බලය නිසා මේ ෆ්ලයි වේට්ස් වේගය වැඩි වෙනවා සමග ඈත් වෙනවා. මෙහි තියෙනවා අපිට මේ ෆ්ලයි වේට්ස් වලට සම්බන්ධයි මේ අපි ඔය අපි ඉස්සෙල්ලා කිව්වගේ කෑම් එක CV පොයින්ට්ස් වලට සම්බන්ධ වෙන කෑම් ෂාෆ්ට් එක සම්බන්ධලා තියෙන්නේ මේ ෆ්ලයි වේට්ස් වලට. එතකොට වේගය වැඩි වීමත් සමග මේ ෆ්ලයි වේට්ස් ඈත් වෙනකොට වෙන්නේ මේ කෑම් එක අපි දැන් මේක නම් දක්ෂිණාවර්තව භ්‍රමණය වෙන යුනිට් එකක්. එතකොට මේක දක්ෂිණාවර්තව වෙනකොට මේ කොටස යන්නේ සාමාන්‍ය එන්ජින් එකත් එක්ක. හැබැයි ෆ්ලයි වේට් ඈත් වෙනවා කියන්නේ මේ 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 අලු පාටින් දක්වලා තියෙන කොටස පොඩ්ඩක් ඇඩ්වාන්ස් වෙනවා. ඇඩ්වාන්ස් වීමත් වෙන්නේ ස්පාක් එක කලින් දෙනවා. එතකොට පිස්ටන් එක ඒ කියන්නේ කම්ප්‍රෙෂන් TDC එන්න කලින් අන්සක ගානක් කලින් ස්පාක් එක දෙනවා. ඒක වෙන්නේ වේගය වැඩි වීමත් එක්ක මෙන්න මේ ෆ්ලයි වේට්ස්. මේක ගොඩක් වෙලාවට මේ ස්පින් දෙකකින් දක්වලා තියෙන්නේ. ස්පින් දෙක ටෙන්ෂන් බොහෝ වෙලාවට දෙකක්. එතකොට එක ස්පින් එකක් ඉක්මනට ටෙන්ෂන් එක අඩු නිසා මේ ෆ්ලයි වේට් එක කලින් වෙනවා. එතකොට පොඩ්ඩක් අපේ ඇඩ්වාන්ස් කෝණේ වැඩි වෙනවා. ඊළඟට තව වේගය වැඩි වෙන්න ඊළඟ ස්පින් එක ඒක ටෙන්ෂන් එක වැඩි. අරට පොඩ්ඩක් ඒ හැටතර ඇඩ්වාන්ස් කෝණේ ටික වැඩි. මොකද වාහනේ අපේ එන්ජින් එකේ වේගයේ උපරිම යනකම්ම
මේ ඇඩ්වාන්ස් කෝණේ වැඩි වෙන්න ඕන. ඒක අපිට ගෙනියන්න පුළුවන් උපරිම අවස්ථාව වෙන. මොකද ඉග්නිෂන් ඇඩ්වාන්ස් කියන එක උපරිම තැනේ තියාගෙන තමයි කරන්න ඕන. මොකද නිවැරදි බලයක් අඩුම ඉන්ධන කාර්යක්ෂමතාවයකට නිවැරදි බලයක් ඇතිවීමට ගොඩාක් වැදගත්. මේ ඇඩ්වාන්සරේ ප්‍රශ්නයක් ගැන අපිට ගැටලුවක් ගෙවීමක් හෝ නිසි ක්‍රියාකාරීත්වයක් නොවුනට පස්සේ ඇත්තටම සුමට ක්‍රියාකාරීත්වයක් නැහැ. එන්ජින් එකක අපිට ඉග්නිෂන් කියන එකේ ලොකු ගැටලුවක් එනවා. මොකද ස්ලෝ අවස්ථාවේදී එන්ජින් එකේ ඇසි ගමනේදී එන්ජින් එකේ තියෙන වෙලාවේ මේ ෆ්ලයි වේට්ස් ගෙවුනට මේකේ ක්‍රියාකාරීත්වය හරියට තිබුණාම හරියට දුවන්නේ නැහැ. මොකද ටයිමින් වෙනස් වෙනවා. ඒක නිසා ගොඩාක් වැදගත් කොටසක් තමයි මේ ඇඩ්වාන්සර් යුනිට් එක. මේකෙන් බොහෝ කාර්යයක් සිද්ධ වෙනවා. මේක ඇත්තටම වැදගත්. මේක ගොඩාක් කලකට සම්බන්ධ වෙලා තියෙන්නේ සමහරක් මොඩියුල් වල තියෙනවා. දැන් කැම් ෂාෆ්ට් එකට සම්බන්ධ තමයි සමහරක් යතුරු පැදි වල තියෙන්නේ. සමහරක් යතුරු පැදි වල තියෙනවා අපේ මැග්නිටෝ වීල් එක. මැග්නිටෝ වීල් එක කියන කොටසේ ඇතුලේ තමයි මේ කොටස දකින්න තියෙන්නේ. එතකොට හැබැයි දෙයක් තියෙනවා. මැග්නිටෝ වීල් එක ඇතුලේ තියෙන ක්‍රමයේදී ස්පාක් එකක් හැම වටේම මොකද ක්‍රැන්ක් එක කරකිනවා. හැම එන්ජින් එක වටයක් කරකිනවා. ක්‍රැන්ක් එකත් ඒ කරකින නිසා ස්පාක් එකක් හැම වටේකම සිද්ධ වෙනවා. ඒ අපේ ඕවර්ලැප් එකේදී අපි කියන්නේ වැල් දෙකම විවෘත අවස්ථාවේදී ඕවර්ලැප් TDC එකේදී ස්පාර්ක් එකක් ඇති වුණාට කාර්යයක් සිදු වෙන්නේ නැහැ. මොකද බලයන් නිපද වෙන්නේ නැහැ. ඒ වෙලාවේ කම්ප වැල් දෙකම විවෘත නිසා ආයෙත් ඊළඟට පත් වෙනවා කම්ප්‍රෙෂන් TDC වලදී. එතෙන් තමයි බලයක් නිපද වෙන්නේ. හැබැයි කැම් ෂාෆ්ට් එකෙන් අපි ටයිමින් ගත්තොත් හරියටම කම්ප්‍රෙෂන් TDC. මොකද කැම් එක කරකවෙන්නේ එන්ජින් එක අපේ ක්‍රැන්ක් එක වට දෙකක් කරගෙනකොට කැම් ෂාෆ්ට් එක කරගෙන එක වටේ. එතකොට ඒ ආකාරයට තමයි මේ ඇඩ්වාන්සර් යුනිට් එක සවි වෙලා තියෙන්නේ. මේ ගොඩාක් වැදගත් කොටසක් තමයි මේ අපි මේ ඇඩ්වාන්සර් යුනිට් එක. අපි දැන් බැටරි කොයිල් ඉග්නිෂන් සිස්ටම් එකට අදාළ පද්ධතියටම අදාළ ඔක්කොම කොටස් ඇඩ්වාන්සර් එකට එනකන් දැනුම ලබා ගත්තා. දැන් ඊළඟට බැටරි කොයිල් ඉග්නිෂන් සිස්ටම් එකේ මාගේ මායි තියෙන දේ තමයි යතුරු පැදිවල විශේෂයෙන් ගොඩක් ධාරිතාවය අඩු යතුරු පැදිවල විශේෂයෙන් භාවිතා වෙන මේ මැග්නිටෝ ඉග්නිෂන් සිස්ටම් එක. ඊළඟට තියෙන්නේ ඒ පිළිබඳ දැනුම ලබා ගන්න. අපි බලමු මේක කොටස්. මම කිව්වා ඒක මුලින්ම බැටරියක්. बैटरी कोईल के बैटरी किंग धारा अवश्य विद्युत बल लागत मैग्नेटो सिस्टम मेकेदी मैग्नेटो वील मैग्नेट को संबंध कर वील मेक इंजिम क्रांक संबंध करके दकीन बुलवा मेम को अभी फ्लाई वील के लिए मैग्नेटो वील मेके चुंबक कोट संबंध कल मे चुंबक कोट करके मगे मे कोईल पैक कोईल धारा मे मैग्नेट ගමන් කිරීමේදී කියන්නේ චුම්බක බල රේඛා කැපීම නිසා තමයි වෝල්ටීතාවයක් ඉපද වෙන්නේ. අපි දැන් බැටරි චාර්ජ් වෙන්නත් එතකොට ඉග්නිෂන් සිස්ටම් එකකට දෙකටම භාවිත කරන සැපයුම විදුලි බල සැපයුම ලබා ගන්න මේ මැග්නිටෝ වීල් එකේ කොයිල් හරහා. එතකොට මැග්නිටෝ සිස්ටම් කියලා අපි කියන්නේ ඒකයි. බැටරියක් භාවිත වෙන්නේ නැහැ. අපි එන්ජින් එක ක්‍රැන්ක් පළවෙනි පාර අපි ක්‍රැන්ක් කරනකොට මැග්නිටෝ වීල් එක භ්‍රමණ වීම සමග මේ චුම්බක බල රේඛා මේ කොයිල් එක හරහා කැපීම නිසා ඇතිවන ධාරාවෙන් තමයි මේ සිස්ටම් එක පාවිච්චි කරන්නේ. මම මෙතනදී කතා කරා විශේෂ කරුණක් මේ ඉග්නිෂන් කොයිල් එක දී සිදුවන්නේ හයිටේෂන් කොයිල් එකට යන පාත් එක ලයින් එක බොඩි ග්‍රවුන්ඩ් කරනවා. එතකොට මේ කොයිල් එකේ නිපදවන ධාරාව ඉග්නිෂන් කොයිල් එක හරහා තමයි පරිපථය සම්පූර්ණ වෙන්නේ. අපි ඉග්නිෂන් ස්විච් එක ඕෆ් කරන දර කලින් රූප සටහන දැක්කා වගේ මෙතන අපි ස්විච් එක ඕෆ් කරනවා කියලා කියන්නේ කෙලින්ම ෂෝට් කරනවා. එතකොට අපිට පුළුවන් වෙන්නේ හයිටේෂන් කොයිල් එකට යන්නේ නැතුව ඒ ධාරාව මේ විදියට පරිපථය සම්පූර්ණ කරගන්න. එතකොට වෙන්නේ ඉග්නිෂන් අපි කට් ඔෆ් වෙනවා. ඊළඟට මෙහිදීත් අර කොටස් ටිකම අදාළ වෙනවා. වෙනසකට තියෙන්නේ සෝස් එක අපි විදුලි බල සැපයුම මැග්නිටෝ වීල් එක හරහා තමයි ලබා ගන්න. එහෙදිත් වීල් එක ඇතුලේම අර වගේ මේ මොන යම් ක්‍රමයකට තිබ්බත් මේ විදියට තමයි ඕ කැම් ෂාෆ්ට් එක හරහා තමයි CB පොයින්ට් ක්‍රියා කරන්නේ. CB පොයින්ට් හරහා තෝස් කොයිල් එකෙන් නිපදවන ධාරාව CB පොයින්ට් වලටත් සම්බන්ධව තමයි යන්නේ හයිටේෂන් කොයිල් එකට. එතකොට අපි අර වගේම තමයි මෙහිදී CB පොයින්ට් සම්බන්ධ වෙලා තියෙන්නේ අනිත් පහරවල් වලදී. හැබැයි අපිට අවශ්‍ය තැනදී මෙතනදී සිදු වෙන්නේ කැම් ෂාෆ්ට් එක CB පොයින්ට් වල මේ සම්බන්ධ වීමෙන් CB පොයින්ට් ඈත් වීම. එහෙදී වෙන්නේ දැන් කොයිල් එකෙන් නිපදවන ධාරාව මුලින්ම CB පොයින්ට් හරහා බූගත වෙනවා. ඊළඟට CB පොයින්ට් ඈත් වීම සමග ඒ ධාරාව යනවා කෙලින්ම කන්ඩෙන්සරයට. ඊළඟට කන්ඩෙන්සර එක අර මම කලින් කිව්වා වගේම මුලින්ම සිදු වෙන්නේ කන්ඩෙන්සර එක චාර්ජ් වෙනවා. කන්ඩෙන්සර එක හරහා තමයි මේ පරිපථය සම්පූර්ණයෙන් සිදු වෙන්නේ. හැබැයි කන්ඩෙන්සර එක දෙයක් තියෙනවා. එයා ධාරාව ලබා ගත්තට පස්සේ එයාගේ ධාරාව එයා තියාගෙන ඉන්නේ. එයා ඩිස්චාර්ජ් කරනවා. ඩිස්චාර්ජ් වෙද්දී
ඒක කෙලීම යන්නේ හයිඩ්‍රේෂන් කොයිල් එක කරා. එතකොට මෙයා ගබඩා කරගත ධාරාව කෙලීම මේ ප්‍රයිමරි කොයිල් එකට නිදහස් කරනවා. ඒ නිදහස් කිරීම තුලින් තමයි හයිඩ්‍රේෂන් එකක් අපිට ඒ කියන්නේ අධි වෝල්ටි තාපයක් ඇති වෙන්නේ. එහිදී මේකෙදි සරලයි. හැබැයි මේ ගොඩක් කුඩා යතුරු පෙදිවල භාවිතා වෙනවා. මොකද බැටරිය නැතුව දැන් මේ වගේ ඉග්නිස් සිස්ටම් එකක් තියෙනකොට අනිවාර්යෙන් බැටරිය අනිවාර්යෙම නැහැ. ස්ටාර්ට් අපේ එන්ජින් එක අපේ ඉග්නිෂන් පද්ධතිය ක්‍රියාකිරීම සඳහා. මොකද බැටරිය නැතුව වුණත් මේක දුවන්න පුළුවන්. මොකද ලයි ගොඩාක් සැහැල්ලු යතුරු පෙදිවල මොකද වියදමාවම කරගන්න ගොඩා බැටරිය. මොකද ඒතර බැටරියෙන් ක්‍රියා කරන්නේ සිග්නල් ලයිට්, හෝන් ඒ වගේ බ්‍රේක් ලයිට් ඒතර ඒකේ අපේ මූලික අවශ්‍ය ටික විතරයි. ඉග්නිෂන් පද්ධතියට අවශ්‍ය ධාරාව ඔක්කොම මේ මැග්නටෝ වීල් එක හරහා තමයි අපි ඒකයි මැග්නටෝ සිස්ටම් කියලා මේකට කියන්නේ. ඒතර මෙහි ප්‍රධාන කොටස් තියෙන්නේ සෝස් කොයිල් එක තියෙනවා. CB පොයින්ට් අර වගේම තියෙනවා. ඇඩ්වාන්ස්ඩ් යුනිට් එකත් මේ කොටසරම තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඊළඟට හයිඩ්‍රේෂන් කොයිල් එකක් තියෙනවා. හැබැයි මේ ගොඩාක් වෙලාවට අපි මේ භාවිත කරන්නේ අපි කියන්නේ මේ සිස්ටම් එකේදී විදුලි පද්ධතිය ගොඩක් වෙලාටනේ 6 වෝල්ට් බොහෝ වෙලාවට වෙනස් වීම තියෙන්නත් පුළුවන්. ඒ වුණාට ගොඩක් දැන් පරණ දැන් නවීන යතුරු පෙදිය වල නැහැ. මේ පරණ සිස්ටම් වල ගොඩක් තියෙනවා. ඒ කියන්නේ වියදම අඩුයි. බැටරියට යන වියදම අඩුයි. එතකොට ඒ වගේම සිස්ටම් එකත් හරි සරලයි. මේ ගොඩාක්ම සරල ක්‍රමයක් තමයි මේක තියෙන්නේ. ගොඩක් යතුරු පෙදිවල මේක තියෙනවා. ඊළඟට මේ කොටස් තමයි කැම් නෝස් එක අපි කියන්නේ ටයිමින් CB පොයින්ට් එක කරා සම්බන්ධ වෙන ඇඩ්වාන්ස්ඩ් යුනිට් එකත් ඒ කොටස ඇතුළෙම තමයි තියෙන්නේ. එතකොට අපිට මේ දකින්න පුළුවන් මේ අපි කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් ඇතුළේ සම්බන්ධ වෙලා තියෙන මේ විදිහට තමයි සවි වෙලා තියෙන්නේ. එතකොට මේ කැම් නෝස් එක මේ ඇතුළෙන් යනකොට මේ පොයින්ට්ස් ඈත් වීම සිද්ධ වෙනවා. මේ කොයිල් පැක් එකේ දෙකක් තියෙනවා. අනිවාර්යෙන් බැටරි චාර්ජින් වලට හරි හෙඩ් ලයිට් වලට ඒ වගේ පරිපථය සඳහා විදුලි පරිපථය සඳහා වෙනම කොයිල් එකකුයි අපේ ඉග්නිෂන් සිස්ටම් එකට වෙනම සෝස් කොයිල් වෙනම අනිවාර්යෙන් තියෙනවා. එතකොට මැග්නටෝ සිස්ටම් එක අර බැටරි කොයිල් සිස්ටම් එක ගන්න සංකීර්ණ නැහැ. මොකද හැබැයි ක්‍රියාකාරීත්වයන් කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් ඒ ආකාරයටම ක්‍රියා කරනවා. කන්ඩෙන්සරේ ක්‍රියාකාරීත්වයත් බොහෝ දුරට ඒ ආකාරයටම තමයි. ඒතර බැටරි කොයිල් එකේම තරම් සංකීර්ණ නැහැ. ගොඩක් වෙනස්කම් තියෙන්නේ මේ බැටරිය වෙනුවට සෝස් කොයිල් එක තිබීමයි ඉග්නිෂන් ස්විච් එකේ වෙනසයි. මේ දෙකෙන් විතරයි බොහෝ අනිත් නැත්තම් අර බැටරි කොයිල් ඉග්නිෂන් සිස්ටම් එකේදී හයිඩ්‍රේෂන් කොයිල් ප්ලග් හයිඩ්‍රේෂන් වයර් ඒ අදාළ කොටස් සියල්ලම බොහෝ දුරට සමානයි. ඒත් එක්කම දැන්ට ගොඩක් මේ ක්‍රම දැන් මේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් තියෙන අපි දෙකම කතා කරේ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් තියෙන ඉග්නිෂන් සිස්ටම් දෙකක්. දැන් මේ දෙකම කාලයක් යනකොට මේ ගැටලුවක් තියෙනවා. මේ දැන් ගෙවි යන කොටස් වැඩි ඇඩ්ජස්ට්මන්ට් වැඩි ඒක නිසා මේ කොටස් දැන් අලුත් යතුරු පෙදිවල භාවිතයෙන් මේවා දැන් ටික ටික අයින් වෙලා දැන් මීට වඩා අලුත් ක්‍රම ඉලෙක්ට්‍රොනික ඉග්නිෂන් ක්‍රම දකින්න දැන් ලැබිලා තියෙනවා. මේක අර මූලිකව යතුරු පෙදිවල තාමත් අපිට නඩත්තුව සඳහා පැමිණෙන යතුරු පෙදිවල තාමත් මේ පරණ කන්ටැක්ට් බ්‍රේක් පොයින්ට්ස් සහිත කන්වර්ෂන් ඉග්නිෂන් සිස්ටම් තියෙන නිසා අනිවාර්යෙන් මේ පිළිබඳ මූලික දැනුම. මොකද මේ දැනුම හරහා තමයි මේකගේ අඩුපාඩු තමයි අලුත් ඉග්නිෂන් සිස්ටම් වල ලැබිලා තියෙන්නේ. ඒක නිසා මේ පිළිබඳ දැනුම ලබා ගන්න අනිවාර්යෙන් අත්‍යවශ්‍යම වෙනවා. අපි දැන් මෙච්චරලා කතා කරේ යතුරු පෙදිවල භාවිතාවන සම්මත. ඒ කියන්නේ කන්වර්ෂන් ඉග්නිෂන් සිස්ටම්. ඒ කියන්නේ CB පොයින්ට් සහිත ඉග්නිෂන් සිස්ටම් වර්ග දෙකක් බැටරි කොයිල් ඉග්නිෂනුයි මැග්නටෝ ඉග්නිෂන් සිස්ටමුයි. එතකොට ඒ අදාළ කොටස් ඒ සියලු කොටස්වල ක්‍රියාකාරීත්වයන් පිළිබඳ දැනුමක් ලබා ගත්තා. ඊළඟට අපි ඊළඟ පාඩමේදී නැවත හම්බෙමු ඉලෙක්ට්‍රොනික ඉග්නිෂන් සහ ඒ සම්බන්ධ කොටස් කොහොමද වැඩ කරන්නේ, ඒකේ මොනවාද තියෙන ඇඩ්වාන්ස්ටේජස්, ඒ වගේ සියලු දේවල් පිළිබඳ අපිට කතා කරන්න පුළුවන්. අපි කන්වර්ෂනල් ඉග්නිෂන් සිස්ටම් එක මම හිතනවා හැම දෙනාටම දැනුමක් යම්කිසි දැනුමක් ලැබුණා කියලා. අපි නැවත ඉලෙක්ට්‍රොනික ඉග්නිෂන් සිස්ටම් සමග නැවත හම්බෙමු. අයිබෝ.